ධනුෂ්ක බ්‍රෝ YouTube channel එකේ කියන තවත් අලුත් වීඩියෝ එකකට අදත් මම ගිහින් කියලා ඔක්කොම ආයිබෝවන් කියලා පිළිගන්න. මම අද ඔයගොල්ලෝ කතා කරන්න හදන්නේ කොහොමද ෆෝන් එකේ ස්පීඩ් එක වැඩි කරගන්නේ කියලා. ඔයගොල්ලෝ තාමත් මගේ YouTube channel එක අලුත් කෙනෙක් නම් යට තියෙන රතු පාට subscribe button එක click කරලා ඊට පස්සේ notification bell එක click කරොත් විතරයි මම වීඩියෝ එක upload කරපුවම ඔයගොල්ලෝ notification එක ගන්න ගන්න පුළුවන්. අපි යන් වීඩියෝ එක. මුලින්ම ඔයගොල්ලෝ setting bar එක click කරගෙන ඔයගොල්ලෝ මෙන්න මෙහෙම පල්ලෙහාට ගිහපුවම ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් about phone කියලා option එක. ඔයගොල්ලෝ මේ about phone option එක මෙන්න මේ දෙවෙනියට තියෙන option එක ඔයගොල්ලෝ අටපාරක් click කරපුවාම මම ඒක අටපාරක් click කරපුවාම මම මොකද මේ option එක enable කරගෙන තියෙන හින්දා ඔයගොල්ලෝ enable කරාම මෙන්න මේ develop option කියලා මේ option එක ඔයගොල්ලෝ click කරපුවාම මෙන්න මේ පල්ලෙහාට ගිහපුවාම මෙන්න මේ පල්ලෙහාට ගිහපුවාම මෙන්න මේ වගේ මෙන්න මේ තුනේ ඔයගොල්ලෝ මේ තුනේ click කරගෙන ඔයගොල්ලෝ ඕන නම් මේක off කරගන්න පුළුවන්. මම මේක 0.5 දා ගන්නවා. මේ තුනෙන් 0.5 දා ගන්නවා. ඔයගොල්ලෝ මෙන්න මේ 0.5 දාගත්තාම ඔයගොල්ලෝ ෆෝන් එක ස්පීඩ් වෙනවා. වීඩියෝ එක වටිනවා කියලා හිත ගන්නවා නම් නොදන්න යාළුවෝ දැනගන්න ෂෙයා කරන්න අමතක කරන්න එපා. මම කරලා තියෙන කලින් වීඩියෝ වල මෙන්න මේ උඩ තියෙන අය අකුරු ක්ලික් කරලා ඕ පල්ලෙහා තියෙන ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්න අමතක කරන්න එපා. ඔයගොල්ලෝ දෙන ප්‍රශ්න ගැටළු පල්ලෙහා කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. ඊළඟ වීඩියෝ එකකින් ඉක්මනට හම්බෙමු.